හායි හායි ගයිස්, කොහොමද මේ අපේ පළවෙනි ව්ලොග් එක? අපි මේ දැන් යන්නේ මේ ෂොපින් කරන්න. ඔයාලත් එන්න අපිත් එක්ක ෂොපින් කරන්නේ මොනවද කියලා බලන්න. අපි මේ දැන් සින්දු කිය කිය යන්න ඔය පිටිපස්සේ ඉන්නේ මම. දැන් ඔය ඉස්සරහා ඔය වීඩියෝ කරන්නේ අපේ චූටි නංගි. එයාට මං කිව්වා ඉතින් වීඩියෝ කරන්න. දැන් ඔය දැන් ඉන්නේ මනීෂා ෆැෂන් එකේ ඇවිරුවත්තේ. මාරම ලස්සන ෆ්‍රොක් වාගයක් ඇවිල්ලා තියෙනවා. ඔයාලත් ගිහිල්ලා බලන්න. මමත් ඇවිල්ලා පිටිපස්සෙන් නංගි වීඩියෝ කරන ගමන් විහිළුවක් කිව්වා ඉතින්. මස්සිනයි චූටි නංගි ඉතින් ඔය මටයි අම්මටයි චූටි නංගිටයි බයින ගමන් තමයි ඔය ඉන්නේ. බලන්නකො මට ඔය ගවුම ගැලපෙනවද ලස්සනයිද කියලා. හොව් හොව් මට කියන්න බැරි වුණානේ අපි මේ උදේ ඉඳන් ලෑස්ති වුණේ මොකටද කියලා. අද අපේ අම්මගේ බර්ත්ඩේ එක. ඉතින් අපේ අම්මව සර්ප්‍රයිස් කරන්න අපි ආවා. කිරිබත්ගොඩ ෆිගාරෝ එකට තමයි අපි ගියේ. මාරම රසයි එතන කෑම. ඔයාලත් යන්න. ඔයාලම බලන්නකො අපේ අම්මා සර්ප්‍රයිස් වෙච්ච විදිය. අපි ඉතින් අම්මා කේක් එකක් කපලා ඩිනර් එකත් අරගෙන එතනින් පිටත් වුණා. ඔහොම ඔහොම යනකොට අන්නාසි විකුණන්න තැනක් තිබ්බා. එතනින් අපි නතර කරලා අන්නාසිත් ගත්තා. ගයිස්, අපේ මල්ලි මේ ඉන්නවා. එයා බයික් එකේ අක්කලා කාර් එකේ ආවා. අපේ අක්කලා මේ අන්නාසි ගන්නවා අතන. හයි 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 කියන්න. හයි හයි කියන්න. හයි හයි. අපි ආවා මේ අන්නාසි ගන්න. ගත්තා අන්නාසි, අන්නාසි ගත්තා. අපි දැන් අන්නාසි අරගෙන කාර් එක වහනවා. අපේ නංගිට වීඩියෝ කරන්න දුන්නම ඔන්න බලන්නකො එයා වීඩියෝ කරලා තියෙන විදිය. හයි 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 කියන්න. මේ තමයි අපේ මස්සිනා පොඩ්ඩ. අම්මා සර්ප්‍රයිස් වෙච්ච වීඩියෝ එක මං අන්තිමටම දාන්නම්. පේනවද? ඔන්න ඔහොම තමයි අද අපේ දවස ගෙවුනේ. ආයෙ අපි ලස්සන වීඩියෝ එකකින් වීඩියෝ එකක් අරන් එන්නම්. බයි බයි. ඔයාලත් පරිස්සමෙන් ඉන්න.